ඉතින් ඔය විදිහට මේ බුදුරජාණන් වහන්සේ විපස්සනාවෙන් මේ ජීවිතේ මෙනෙහි කරලා ඊළඟට උන්වහන්සේ නිර්වාණ ධාතුව යෝගක්ඛේමං නිබ්බාණං අජ්ජගමං මම ඒ උතුම් වූ නිර්වාණ ධාතුව සාක්ෂාත් කරගත්තා. ඔය තමයි ආර්ය පරිශ්‍රය. ඥානංච පනමේ දස්සනං උදපාදි. ඒ කියන්නේ නිර්වාණ ධාතුව දකින නුවණට කියනවා ඥාන දස්සනේ කියලා. ඥාන දස්සනේ කියලා කියන්නේ නිර්වාණ ධාතුව අවබෝධ කරගන්නා වූ ඥානෙට කියනවා ඥාන දස්සනේ. ඒ නුවණ ඇති වුණාට පස්සේ එතන විමුක්තියක් හැදෙනවා. ඒකට මෙන්න මෙහෙම කියනවා අකුප්පා මේ විමුක්ති. මට හම්බ වෙච්ච විමුක්තිය වෙනස් වෙන්නේ නැහැ. වෙනසකටපත් වෙන්නේ නැහැ. අකෝප්පිය වෙන්නේ නැහැ. අයමන්තිමා ජාති. මේ තමයි මගේ අවසාන මේ ඉපදීම. නැති දානි පුනබව. නැවත ඉපදීමක් නැහැ. ඒකින් කියනවා නැවත ඉපදීමක් නැහැ කියලා දැනගන්න නම් ඒක තහවුරු වෙන්න එපායි. නැති දානි පුනබව කියලා කියන්නේ නැවත ඉපදීමක් නැති කියලා දැනගන්න නම් ඉපදීමක් නැහැ කියලා තහවුරු වෙන්න ඕනේ. ඒ තහවුරු වීම ඥානයක් තිබෙනවා. ඒකට කියනවා ප්‍රතිවීක්ෂණ ඥාන කියලා. ඒ ප්‍රතිවීක්ෂණ ඥාන තුලින් තමයි තහවුරු වෙන්නේ. අපි ධර්මය අවබෝධ කරගත්තාම ඒ අවබෝධ කරගත්ත ධර්මය ඒ අවබෝධ කරගත්ත ධර්මය මේකයි මගේ හිතේ තියෙන දැන් තත්ත්වය මේකයි කියලා දෙකක් තේරෙනවා. ඉස්සර වෙලාම කරන්නේ මොකද්ද? ධර්මය අවබෝධ කරගන්න. ඒකට කියනවා නිවන් අවබෝධ කරගන්න. ඊට පස්සේ නිවන් දැකපු හිත තියෙනවනේ මේ ජීවිතයේට ඊළඟට මොකද වුනේ කියලා ඒක ජීවිතේ ප්‍රතිවීක්ෂා කරනවා. ඒ ඥානීය ප්‍රතිවීක්ෂා කරනවා. ආනියකට කියනවා ප්‍රතිවීක්ෂා කරනකොට තමයි තහවුරු වෙන්නේ. දැන් මට ආයේ නැවත ඉපදීමක් නැහැ. මට ආයේ මැරෙන තැනක් ජාතියක් ආයේ ජරාවට පත්වීමක් නැහැ. මගේ ජීවිතේ මෙතනින් අවසන්. මට ආයේ නැවත උප්පත්ති ආසාවක් නැහැ කියලා තහවුරු වෙන්නේ. එතකොට ඒකට කියනවා ප්‍රතිවීක්ෂා ඥාන. නැති දාන පුනබව කියලා කියන්නේ ඒ හැටි. දැන් බුදුරජාණන් වහන්සේ ආර්ය පරිශ්‍රණය කරන්නේ. ආර්යයන් වහන්සේ නමක් ආර්යයන් ආර්ය පරිශ්‍රණයක් ආර්ය හොයා යෑමක් කරා. හම්බ වුණාද? හම්බ වුණා. තස්සමයන් වික්ක වේතදෝසි. ඊළඟට මට මෙන්න මේ විදිහට හිතෙනවා. අධිගතෝ කෝමයායන් ධම්මෝ ගම්බීරෝ දුද්දසෝ දුරුණබෝධු සන්තෝ පනීතෝ අතු කාතක්ඛවචරු. මම දැන් ධර්ම අවබෝධය කරගත්තා. මේ ධර්මය හරිම ගම්බීරයි. බලාගන්ට ලේසි නෑ. අවබෝධ කරගන්ට ලේසි නෑ. හැබැයි සාන්තයි ප්‍රණීතයි. තර්ක විතර්ක වලින් අල්ලගන්නත් බෑ. සන්තෝ පනීතෝ අත්‍යක්ඛාවචරෝ නිපුණෝ පණ්ඩිත වේදිනියෝ. බොහෝම සියුම් වූ පිරිසුදු වූ ඥානවන්තයිට පමණක් දැනගත හැකි ධර්මයක්. ඒක මොකද්ද? උන්වහන්සේ අවබෝධ කරගත්ත ධර්මයයි ඒ. උන්වහන්සේ එහෙම හිතන්නේ තමන් අවබෝධ කරගත්ත ධර්මය. ඊළඟට උන්වහන්සේ තමන් අවබෝධ කරගත්ත ධර්මය ගැන හිතලා ඊළඟට මිනිසු ගැන හිතනවා. ආලයාරාමකු පනායම් පජා ආලේ රතා ආලේ සමුද්දිතා ආලේ රාමාය කෝපන පජාය ආලේ රතාය ආලේ සමුද්දිතාය සම්මුදිතාය දුද්ද සංගිදන්ඨානං යද්දං දක් පච්චේතා පටිච්ච සමුප්පාද. මම මේ ටික අවබෝධ කරගත්තා. හැබැයි මේ මිනිසුන්ට මේක අමාරු. මිනිසුන්ට මේක තේරෙන්නේ නැහැ. ඇයි? මිනිස්සු ඇවිල්ලා මේ ආලේ රාමා කියලා කියන්නේ මිනිස්සු මේ පංචකාම සම්පත්තීන්ට ඇලිලා ඒ වගේ තිබෙනවා. පංචකාම ගුණයේම ඇලිලා බැඳිලා ඒකට ගිජුවලා ඒකට ගැට ගැහිලා ඉන්නේ. ඒ වගේ හිතක් තියෙන එක්කෙනෙකුට මේක කියලා දෙනවා කියන එක ඒක ලේසි නෑ. මේ පටිච්ච සමුප්පාදයේ ඒක නිසා හරි අමාරුයි, දුෂ්කරයි ඒ අයට. ඔන්න ඔය විදිහට හිතනකොට නිර්වාණ ධාතුව අවබෝධ කරගන්නවා කියන එක සාමාන්‍ය මිනිසෙකුට ලේසි නෑ. උන්වහන්සේ හිතනවා දැන් මම මේ අවබෝධ කරගත්ත දේ අනිත් අයට කියන්න ගියොත් එහෙම මටත් ඒව හරියට හෙට්ටුවක් මටත් මහන්සියක්. අනිත් අයට ඒක තේරෙන්නේ නෑ. මටත් ඒක මහා තෙහෙට්ටුවක්. මටත් වෙහෙසක්. එහෙම හිතනකොට උන්වහන්සේට ගාථාවක් නිකන් හිතින් නිකන් කවිපදයක් වගේ ගාථා පිළි දෙක තුනක් ගිහිලා තියෙනවා. පටිසෝත ගාමින් නිපුණං ගම්බීරං දුද්දසං අනුම් රාගරත්තාන දක්කින්ති තමුක්ඛන්දී නාවටං කිච්චේන මේ අධිගතං හලන්දානි ප්‍රකාශතු. බොහෝ අමාරුවෙන් දුකසේ
බොහොම මහන්සියෙන් හොයාගත්තා උදේ මේක කියන්න ගියොත් අනේ මොකද කියලා අනේ මේකෙන් කමක් නැහැ රාග දෝෂ පරිිතේ හිතා නායන් ධම්මෝ සුසම්බුදු මේ කෙලෙසුන්ගෙන් රාග දෝෂ ආදී කෙලෙසයන්ගෙන් මේ ගහන වෙලා ඇලිලා පිරිලා ඉන්නා වූ හිතවලට මිනිසුන්ට මේක තේරෙන්නේ නැහැ පටිසෝතගාමි නිපුණං ගම්බීරං දුද්ධ සංඝන මේ පටිසෝතගාමි මාර්ගයේ යන්නේ හරි අමාරුයි අනිත් එක මේක ගාම්භීර වූ තේරුම් ගන්නට අමාරු ධර්මයක් රාගතාන දක්ින්ති රාගෙන් රත් වී හිටියනා වූ අයට මේක දැක ගන්නට බෑ තමුක්ඛන් දේනාවටන් මෝහයෙන් මුලා වෙච්ච මිනිසුන්ට මේක තේරෙන්නේ නැහැ මෙහෙම හිතනකොට මිනිස්සු ගැන හිතනවා අවබෝධ කරගත්ත ධර්මයේ ගැන හිතනවා ප්‍රණීත වූ ශාන්ත වූ නිර්වාණ ධාතුව ගැන හිතනවා ඊළඟට මේ මිනිස්සු ගැන හිතනවා මේ මිනිස්සුන්ට උන්වහන්සේට මේ දෙපැත්ත දැනට අවබෝධ කරගත්ත ධර්මයේ දිහා බලනකොට මේ ගමේ රටේ පළාතේ ඉන්න මිනිසු ටික කරන වැඩ ටික දැක්කම මේක දැන් දෙපැත්තක් නේ කොහොමද මේ ශාන්ත වූ කොහොමද මේ ශාන්ත වූ ධර්මය මේ මිනිස්සුන්ට කියලා දෙන්නේ කියලා දෙන්න ඉතින් මාධ්‍ය තමන් වහන්සේ කරුණු තුනක් නේද උට අවබෝධ කරගත්ත ධර්මයේ එකක් මිනිස්සු එකක් කොටස ඒක සම්බන්ධ කරන්න සම්බන්ධීකරණ කවුද තමන් වහන්සේ උන්වහන්සේ කල්පනා කරගෙන යනකොට හිතෙනවා මේකනම් ලේසි පහසු වැඩක් නෙවෙයි මේ වය ඔක්කොම කෙලිසුන්ගෙන් පිරිලා කෙලිසුන්ගෙන් බර වෙලා කෙලිසුන්ගෙන් ආකුල විවාහකුල වෙලා ඉන්නවා මේ වගේ කෙනෙකුට කොහොමද මේ සාන්ත ධර්මයේ තේරෙන්නේ ඉතිහ මේ භික්කවේ පටිසංචික්කතු මෙන්න මේ විදිහට කරුණු කාරණා හිතාගෙන හිතාගෙන යනකොට අපොසුක්කතාය චිත්තං නමති මට මේ මන්ද උත්සාහ ගතියක් ඇති වුණා කියලා කියනවා. ඒ කියන්නේ උත්සුක භාවය, කියන්නේ උද්‍යෝගිමත් භාවය අඩු වුණා කියලා කියනවා. මොකටද? මෙයාට කොහොමද මේක තේරුම් ගන්න කියලා කියන්නේ ධර්ම දේශනාවට හිත නැමින්නේ නැහැ. ඒ කියන්නේ අමාරුකම. ඔන්න ඒ වෙලාවේදී තමයි අතකෝ භික්ඛවේ බ්‍රහ්මනෝ සහම්පතිස්ස මම චේතසා චේතෝ පරිවිතක්ක මඤ්ඤාය ඒතද හොසි. සහම්පති බ්‍රහ්මරාජයා හරියට මෙහෙට මීටරේ දාගෙන තමයි ඉන්නේ. හේතුව බුදුරජාණන් වහන්සේ බුදු වෙනකල් දෙවි දේවතාවෝ බ්‍රහ්මරාජවරු බලාගෙන හිටියා. අනිත් කාරණේ තමයි ඔය සහම්පති බ්‍රහ්මරාජයා ඇවිල්ලා මේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේ ස්වාමින් වහන්සේ නම සහක කියලා. ඒ සහක කියන ස්වාමින් වහන්සේ මේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේ බොහොම භාවනා කළා භාවනා කළා භාවනා කළා වගේ ප්‍රථම ධ්‍යානෙ හොඳට වඩා ගත්තා. ඉතින් මේ සහම්පති බ්‍රහ්මරාජයා ඔය විදිහට මේ කලබල වුණා. ඇයි? කලබල වුණේ බෝධිසත්වයන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේගේ හිත එදම බලබලා බලබලා හිටියා. මේ දැන් බණ කියන්ට අකමැති ගතියක් වේගෙන යනවා කියලා ඒ සහම්පති බ්‍රහ්මරාජයාට දැනුණා. ඒ වෙලාවේදී සහම්පති බ්‍රහ්මරාජයාට හිතනවා මේ ලෝකේ විනාශ වෙන නාස්තිපත බෝලෝකු මේ ලෝකේ විනාශ වෙන්නයි යන්නේ දැන්. විනාශතිපත බෝලෝකු මේකනම් මේ විනාශයි විනාශයි. අර කියන්නේ අපි මහ විනාශයක් වෙන්න යන්නේ අපෝ අපෝ කියලා මෙයා කලබල වුණා. යත්‍රිනාම තථාගතස්ස අරහතු සම්මා සම්බුද්දස් අපොසුක්කතාය චිත්තං නමති. ලෞතුරා බුදුරජාණන් වහන්සේ නමකට ධර්ම දේශනා කරන්න බෑ කියලා හිත යැති වෙන්නේ නැත්නම් උද්‍යෝගයක් ඇති වෙන්නේ නැත්නම් මේකනම් හරීම සෝචනීය දෙයක්. ඉතින් මේ බ්‍රහ්මා සහම්පති සෙය්‍යතාපි නාම බලවා පුරිසෝ සම්වේඤිතං වා බාහං පසාරේ පසාරිතං වා බාහං සංවේඤි. ඊළඟට හකුලපුවතක් දිගාරින්නා වගේ දිගාරපුවතක් හකුලන්නා හා සමාන වේගයකින් මේ දැන් ඒ සාම්පති බ්‍රහ්මරාජයා එහි අතුරුදහන් වෙලා බ්‍රහ්ම ලෝකේ අන්තරහිතෝ එහි අතුරුදහන් වෙලා මම පුරතෝ පාතුරු හොසි මගේ ඉස්සරහා පහළ වුණා කියලා උන්වහන්සේ සඳහන් කරන දැන් දැන් ඉතා වේගෙන් මේ බ්‍රහ්මරාජයා මනුස්ස ලෝකයට ඇවිල්ලා අතකෝ භික්කවේ බ්‍රහ්මා සහම්පති ඒකං සං උත්තරා සංගම් කරිත්වා ඒනාහං තේනංජලෙන් පනාමෙත්වා මං ඒතදෝච. ඇත්තට බ්‍රහ්මයෝ රෙදි යදිනවද?
තියෙන දිව්‍ය සරුණ බ්‍රහ්ම සරු තියෙන ඒකන් සං උත්තරා සංගම් කරිත්තා මේ උත්තරා සංග උතුරු සලුව එක පැත්තකටද එක පැත්තකට දාන තේන අන්දිනින් පනාමෙක ආද්දක එකතු කරගෙන මට මෙන්න මෙහෙම කිව්වෝ දේසීතු බන්තේ භගවා ධම්මං පාපිතුන් වහන්ස ධර්මී දේශනා කරන සීක්වා දේසීතු සුගතෝ ධම්මං සුගතයන් වහන්ස පණ දේශනා කරන සීක්වා සම්ති සත්තා අපරජක ජාතික කෙලස් අඩු සත්වයෝ ඉන්නවා අප්ප රජක්ක ජාතික කෙලස් අඩු සත්වයෝ ඉන්නවා අසවනතා ධම්මස පරිහායන්ති ඒ ඇයිට වෙන්නේ මොකද්ද බණහන්ට නැති වුණොත් එහෙම නිකන් පිරිහිලයක් භවිසන්ති ධම්මස අඥාතාරු අනාගතයේදී ධර්මය අවබෝධ කරගන්නා වූ අය ඇති වෙනවා ඉදමෝච බික්කවේ බ්‍රහ්මා සම්පතිය සම්පතිය බ්‍රහ්මරාජයා මේක කියලා ඊට පස්සේ කියනවා ඉදන්වත් අතහපරං හිත දෝච මෙහෙම කියලා තවත් විදිහකට කියනවා පාතුර හෝසි මගදීසු පුබ්බේ ධම්මෝ අසුද්ධෝ සමලේහි චින්තිතෝ අවාපුරේ තං අමතස ද්වාරං සුනන්තු ධම්මං විමලේන බුද්ධං ඊළඟට මේ ඉස්සර කාලේ පාතුර හෝසි මගදීසු පුබ්බේ ධම්මෝ අසුද්ධෝ සමලේහි චින්තිතෝ මේ මගදීසු කියලා කියන්නේ ලංකාවේ නෙවෙයි. තේරුණාද? මේ බ්‍රහ්ම සම්පති බ්‍රහ්ම රාජයා කියනවා. සම්පති බ්‍රහ්ම රාජයා තමයි මේ කතාව කියන්නේ. පාතුර හෝසි මගදීසු පුබ්බේ ඉස්සර කාලේ මේ මගද පුරවරයේ මගද රාජධානියේ පහළ වුණා මේ ගුරුවරු ධම්මෝ අසුද්ධෝ සමලේහි චින්තිතෝ කෙලස් සිත්තරින් කෙලස් මලින් බැඳුණු සිත්තරින් අසුද්ධ ධර්මයේ කියලා දීපු අය පහළ වුණා ඒ වගේ ධර්මයක් ආවා අවාපුරේතං අමතස ධාරං සුනන්තු ධම්මං විමලේන බුද්ධං ඉතින් ඒ වගේ නෙවෙයි අසුද්ධ ධර්මයක් නෙවෙයි මේක ඊටාමත්ම පිරිසුදු ධර්මයක් ඒක නිසා බුදුරජාණන් වහන්සේ මේ ධර්ම දේශනා කරනසේක්වා ධර්ම දහම්පුරේට දොර විවර කරන සේක්වා මේක අහන අය ඉන්නවා සීලේ යථා පබ්බත මුද්ධනිට්ඨිතෝ යථාපි පස්සේ ජනතං සමන්තතු කන්දක් උඩට නැග්ගයන් පස්සේ සීලේ යථා පබ්බත මුද්ධනිට්ඨිතෝ යම්කිසි කෙනෙක් කන්දක් උඩට පර්වතයක් උඩට නැග්ගම යථාපි පස්සේ ජනතං සමන්තතු මේ වටපිටාවේ ඉන්න පහතේ ඉන්න මිනිස්සු හොඳට පේනවා ඇත්තට හැබෑවට එහෙමද තතූපමන් ධම්මමයන් සුමේධ පාසාද මාරුවේ සමන්ත චක්කු ආන්න ඒ වගේ මම ඒකට උපමා කරනවා මේ සුමේධයන් වහන්ස අන්න ඒ වගේ මේ ධම්ම පාසාදයට නැගලා සමන්ත චක්කු වටපිටා බලන්නා වූ ඇස් තියෙන වහන්සේ මේ ධර්ම දේශනා කරන්න සෝකාව තින්නම් ජනත මපේත සෝකෝ අවෙක්කසු ජාති ජරා විපත ඒ කියන්නේ සෝකාවේ සෝකෙන් පීඩිත වෙච්ච අයට ඒක නැති කරගන්නට පිහිට වෙන්න උට්ටිහි වීර විජිත සංගාම සත්තවාහ අන විවර ලෝකේ දේසසු භගවා ධම්මං අඤ්ඤාතාරු භවිෂ්‍යති තථාගතයන් වහන්සේ උභහන්සේ වීරයන් වහන්සේ නැගිටලා ලෝකයට ධර්ම දේශනා කරන සේක්වා අනාගතයේදී ලෝකයේ ධර්මය අවබෝධ කරගන්නවයි ඉන්නවා කියලා දැන් මේ කිය මේ කතාව කියන්නේ කවුද සහම්පති බ්‍රහ්ම රාජයා බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කරනවා කියලා. මෙහෙම කිව්වට පස්සේ තමයි බුදුරජාණන් වහන්සේට අර කතාව කිව්ව හින්දා කරුණාවක්, දයාවක්, මෛත්‍රියක් ඇති වෙනවා. මම තව කරුණු ටිකක් කියලා දෙන්නම් මේ පින්තුන්ට මේකේ. ඔය බ්‍රහ්මයාගේ ආරාධනාව. බ්‍රහ්මයාගේ ආරාධනාව බුදුරජාණන් වහන්සේට ධර්ම දේශනා කරන්නට. ඊළඟට තවත් කාරණයක් මේ පින්තුන්ට මේ අවස්ථාවේදී පොඩි මතක් කිරීමක් කරලා දෙන්න ඕනේ. මේකට පරිබාහිරව මේක දැනගෙන ඉන්න අපේ මේ පින්වතුන් මේක අතිරේකයක් මේක මම කියලා දෙන්නේ මේ කාරණයක් ඉදිරිපත් වෙච්ච නිසා බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ මනුස්ස ලෝකේ බණ දේශනා කරන්න ආරාධනාවෙ ඉන්නේ බ්‍රහ්ම ලෝකේ
කවුරුත් මිනිස්සෙක් එතන සේනානි ගමේ හිටපු එක්කෙනා කවුරු හරි හරි එහෙම නැත්තම් වෙන කවුරුත් ගිහිලා ආරාධනා කරේ නැහැ. මේක බ්‍රහ්මයා මහා බ්‍රහ්මයා තමයි ඇවිල්ලා ආරාධනා කරන්නේ. ඒක ධර්ම ස්වභාවයක්. ගෞරවාන්විතව ආරාධනාවක් තියෙන්න ඕනේ. ඉතින් මේ එක අවස්ථාවකදී මිලිඳු රජතුමා නාගසේන ස්වාමීන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි නාගසේනයන් වහන්ස මෙහි ඉඳලා බ්‍රහ්ම ලෝකයට කොච්චර දුරද කියලා. කීව දුරෝ ඊතෝ බ්‍රහ්ම ලෝකෝති. ස්වාමීනි නාගසේනයන් වහන්ස මනුස්ස ලෝකයේ ඉඳලා බ්‍රහ්ම ලෝකයට කොච්චර දුරයිද? දැන් ආපු විදිහ කියලා දෙනවනේ. අහුම් කන් දෙන්න. ආපු විදිහ කියලා දැන් බුදුරජාණන් වහන්සේ බ්‍රහ්මයා කොහොමද ආවේ? දිගාරපු අත හකුලවා ගන්නාහා වේගයකින් හකුලවා ගත්ත අත දිගාරන තරම් වේගයකින් තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඒ තමයි මේ ටයිම් එක. දැන් අපි කියන්නේ 5 minutes කියලානේ කියන්නේ. ඉතින් මේක දැනගෙන තියාගන්න. ඉතින් ඒ රජුරවණ්ඩත් ඕනෙ හින්දානේ ඒක දැනගන්න ඒක දැනගත යුතුයිනේ. කොච්චර දුර ඉඳලාද ආවේ කියලා. ඒක නිසා මේක වටිනවා. බුදුරජාන් වහන්සේ ලෝක විදුණේ ලෝකේ දැනගත්තා. ඉතින් මේ කාරණය නාගසේන ස්වාමීන් වහන්සේගෙන් ඇහුවන් පස්සේ කොච්චර දුරද ස්වාමීනි මෙහි ඉඳලා බ්‍රහ්ම ලෝකයට කිව්වන් පස්සේ දූරෝකෝ මහරජිතෝ බ්‍රහ්ම ලෝකෝ. මහරජ මෙහි ඉඳලා බ්‍රහ්ම ලෝකයට දුර කූටාගාර මත්තා සිලා. කූටාගාර මත්තා සිලා. මේක මතක තියාගන්න. කූටාගාරයක් තරම් කූටාගාරයක් ප්‍රමාණ සිලා කියන්නේ පර්වතයක්. කියන්නේ පර්වතයක් කන්දක්. මේක ඒකේ ඒක ඒක වෙලලා තී කාලේට තිබිච්ච මේ අපි කියන්නේ කුළු ගයක් තරම් මහා ගල් ගෙඩියක් කියන එක කූටාගාර මත්තා සිලා. තම්හා පතිතා. එහිඳ ලතාරින තම්හා කියලා කියන්නේ එහි සිට පතිත අතහරිනවා. ඊළඟට තම්හා පතිත අහෝරත්තේන. අහෝරත්ත කියලා කියන්නේ එක දවසක්. පාලි භාෂාව අපිට උගන්වපු ස්වාමීන් වහන්සේට පින් සිද්ධ වේවා. අහෝරත්තේන කියලා කියන්නේ එක දවසකින්. දවල් කාලයයි රාත්‍රී කාලයයි කියන අහෝරත්ත කියලා කියන්නේ. දිවා කාලයයි රාත්‍රී කාලයයි දෙකම එකට ගුණාම පස්සේ මොකද කියන්නේ? අන්න ඒකට තමයි අහෝරත් කියලා කියන්නේ. මේ දවස කියන එක නෙවෙයි. දවස කියන එක කියලා තියෙන්නේ අනිත් විදිහකට. රෑ දාවලයකින් කියන එක. එනවා මෙච්චර ප්‍රමාණයක් එනවා. යොදුන් කීයක් එනවද? යොදුන් කීයක් එනවද? යොදුන් 48000ක් එනවා. මේ පර්වතය මේ ගල් කුලුව මේක තමයි පර්වතේ. මේ ගල් කුල එහෙන් අතහැරියන් පස්සේ බ්‍රහ්ම ලෝකෙන් කොච්චරක් එනවද පල්ලෙහාට? දවසකට යොදුන් 48000ක් එනවා. යොදුන් 48000 එක දවසකට එනවා. එතකොට දවසකට යොදුන් 48000 ගානේ මාස 4ක් එනවා. හිතල බලන්න චතු විමාසයේ කාටද ගණන් පුළුවන්? කවුද මැත්ස් කරපු කෙනෙක් කියන්නේ මේක? කවුරුවත්ම නැද්ද? දෙන්නෙක් ඉන්නවා. account කරන්න කවුද? යොදුන් 48000යි. යොදුන් 48000 වැඩි කරවන්න ඕනේ කීයෙන්ද? 120ෙන්. කියන්නේ මාස 30 ඒවා හතරක් නේනවනේ. එතකොට 120 ඒවා 48000ක් වෙන්න ඕනේ. 120 ඒවා 48000ක් වෙන්න ඕනේ. කීයක් වේද? 57,60,000. වැඩි වෙන්න ඕනේ. ඔව්. 57,60,000. හා හරි. අපි මෙහෙම සරලව කියමු. මේක මගේ ගාන නෙමෙයි මම මේ කැල්ලකින් ගහපු එක. ඔව් ඒක තමයි ඒක ඇවිල්ලා තියෙන්නේ. දැන් මාස 4කට මෙච්චර ප්‍රමාණයක් එනවා. එතකොට මේ
යොදුනක් කියලා කියන්නේ හැතක්ම සාමාන්‍යයෙන් 16ක් කියලා කියනවා 16ට අඩුයි කියලා කියනවා කිලෝමීටර නම් 8ක් සහ 9ක් විතර කියලා කියනවා පොඩි පොඩි එහෙට මෙහෙට ඒක හරියටම ඇකියුරේට් එහෙම කරලා නැහැ නමුත් කිලෝමීටර් 16 කියන්නේ සැතපුම් 16ක් කියන පිළිගැනීම තියෙනවා එතකොට මේ සැතපුම් 16 ඒවා සැතපුම් 16 ඒවා 48000 මාස 4කින් එතකොට මෙහෙට එනවා මිලියන් 92ක් මිලියන් සැතපුම් මිලියන් 92 ඔන්න ඔච්චර දැන් බලන්න එහෙ ඉඳලා ඒතර දුර ප්‍රමාණයකින් ආපු කෙනෙක් එහෙන් නැති වුණා මෙහෙ පහත් වුණා මේක එකට කියන්නේ මෙහෙමයි අපේ කරුණු දෙකක් කියන්න මේ සූත්‍රය ඉවර නැහැ ඒක ඉස්සරහට කන්ටිනියු වෙනවා ඒ සහම්පති බ්‍රහ්මරාජයා ආපු පැත්තේ දුර තමයි ඔය කිව්වේ මාස 4කින් බලු කුල්ලක් එනවා මෙහෙට ඔය එන වේගී තමයි කියලා තියෙනවා සටහන් කරන් තියාගන්න ගෙදරට ගිහිල්ලා හිමීට බලන්න නිකන් දැනගෙන තියාගන්න ඔය ගල් කුලක් දවසකට යොදුන් 48000ක වේගකින් එනවා 48000ක් එනවා ඒ වගේ 48000 ඒවා 120ක් වෙනකොට ඒ ගල් කුල පොළොවට එනවා ඔය විදිහට තමයි උන්වහන්සේක කියලා තියෙන්නේ රහතන් වහන්සේලා බොරු කියන්නේ නැහැ